ළඟට ගියේ නැත්තේ? මම ටෝචුයි බණ පොතුයි ඕන කරන සේරම දේවල් අරන් ආවා. උක්කුන් ආවේ නෑනේ ඔය කූද්දන්න, මාව කූද්දන් එක්කන් යන්න උක්කුන් ආවේ නැති නිසා මටත් එන්න බැරි වුණා. මල ගෙදරට ගියේ නැද්ද? මොන මල ගෙදරටද? ඇයි දන්නේ නැද්ද? ගියේ නැද්ද මේ ලසිඳුලගේ සෙට් එකේ නිරෝෂන් මැරිලා? මේ මට ලසිඳුලගේ තාත්තා කිව්වේ ලසිඳුලගේ අනිත් සෙට් එකටම මේ නූල් බැඳලා. ලසිඳුත් බය වෙලා ඉස්පිරිතාලේ ඒගොල්ලෝගේ තාත්තා කිව්වේ මට. ඊ අපි හොඳ වෙලාවට ඊයේ ගියේ නැත්තේ. අපි වෙන දවසක් බලලා යමු. යනවා යන්න වෙන දවස්වල යන්න. වෙන දවසක නම් මං ආයේ ඒ වලව්වේ පාරකවත් යන්නේ නෑ. කවුද දන්නේ ඔය ඉන්න යකා ඇත්ත යකෙක්ද බොරු යකෙක්ද කියලා. ඒගොල්ලෝ වෙන මොනවාට හරි බය වෙන්න ඇති, මං නම් ඔය යක්කු විශ්වාස කරන්නේ නෑ. ඒ ඇත්තටම උක්කුන්කෝ. කවුද අප්පා මේ වෙලාවේ කෝල් කරන්නේ? ආ ඇලෝ අම්මේ. ඇයි? ආ ඇවිල්ලා ටක් ගාලා එන්න, ටක් ගාලා එන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. එහෙනම් මමත් ගිහිල්ලා එන්නම්. මේකට මොකද්ද කරන්නේ? මේක ලේසියෙන් අතාරින්න බෑ එහෙම. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මේ ඒ වගේම තමයි රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක සුදු පාට කරන් යන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..